Aibowan, Subodasanak. Loke wata sidwala turuturu pelibandawa, puat pelibandawa, saha kalinu sidwim pelibandawa, nirantara avadahanayen inna oba wenuwen ada dawasedith bohoma puat ekathu karagena, ada api sudasama medireedi oba hamuwanna wela innawa. Ithin e turuturu visleshanaya karana supurudu vidihata agaharoda sudasama medire innawa, pravin videswith vicharaka madhyavedi prasad dodangudage. Aibowan subodasanak obata. Ithin ohoth samagin ekathu wela ada dawase turuturu monawada kiyala balannai me sudanama e wenuwen ape palamu piyawara thamai dawase turuturu pelagasma balala inneka. Ada memang sekolah swerida angga haru bada. Itu ngapi? Paling mau dana yang mukaran sudana angga nepuota tamai. Jerusalem asrito sedunia percanda kura sambanding. Sebelumnya mesudewima mewene kura jati antara abadhan itu fatpela hamarai. Israel polisi sah Palestina natar hatagatume getum nisa mewene kura depar shavin boh perisak tuhal labalati bana. Sebelumnya meta tuh itu mulai kuno hetu kumakta sah jati antara mesandhal abadena pratichare monomagida. Oh, Sanjiyoni da MP me katakan sansidiya bohuma parane me. සිද්ධියක් මේක ඇත්තටම අලු යට ගිනි පුපුරු වගේ තිබිලා කාලෙන් කාලෙට මතුවෙන අර්බුදයක් තමයි මේ ඊශ්‍රායෙල් පලස්තීන ප්‍රශ්නය. මේක ඉතිහාසය ගත්තොත් අපි දෙවන ලෝක යුද්ධයේ අවසාන භාගය දක්වා දිව යනවා. මොකද මේ අපි ඊටත් එහා ඉඳලම මේ යුදෙව් ජාතිකයන් සහ පලස්තීන කියන්නේ අරාබි වරුන් අතර නිරන්තරයෙන් ගැටුම්කාරී තත්ත්වයක් පැවතුනා ඉතිහාසයේ පුරාම අපිට මධ්‍යතන යුගයේ ඉතිහාසය වගේ දිහා බැලුවාම මේ දෙපාර්ශවය අතර ආගමික සංකල්ප මුල් කරගනිමින් ඇති වෙච්ච ගැටුම්කාරී තත්වය පරම්පරා ගණනාවක් තිස්සේ මේ පැමිණෙන ලකුණු අපිට දකින්න ලැබුණා. නමුත් දැන් මේ අපි අලුතෙන් කතා කරන ප්‍රචණ්ඩ ක්‍රියා මේවා කාලාන්තරයක් තිස්සේ දිගින් දිගටම මේ කලාපේ සිද්ධ වුණා. දැන් මීට ප්‍රධාන හේතු වෙලා තිබෙන්නේ ඊශ්‍රායලයේ බිහිවීම සහ ඉන්පසුව එම බිහිවීමේදී ඔය පලස්තීන කියන ජන කොටස අනාථයන් බවට පත්වීම. ඊට හේතු වුණේ ඔය පලස්තීන කියන බිම්කඩ අපි දන්නවා බ්‍රිතාන්‍ය පාලනය යට තිබිච්ච තැන්වල තිබිච්ච රටවල් වල බොහෝ ප්‍රශ්න ඇති වුණා. ඒ කියන්නේ නිදහස ලැබුවට පස්සේ නිරන්තරයෙන් ඔය වාර්ගික ගැටුම් ආගමික ගැටුම් හටගන්න තත්ත්වයක් පවතුන. අපි උදාහරණයක් විදිහට ඉන්දියාව සහ පකිස්තානයේ Hindu Muslim වශයෙන් වෙන් වෙලා ගිය බ්‍රිතාන්‍ය නිදහස ලබා දෙනකොට. ඒ වගේම අනෙකුත් රටවල් ගණනාවක මෙවැනි අර්බුදකාරී තත්ත්වයන් නැති වුණා. කොටින්ම මැලේසියාව වර්තමාන සාමකාමීව තිබුණත් බ්‍රිතාන්‍යයන්ගේ නිදහස ලැබුවට පස්සේ මේ වෙනකොට ඒ කියන්නේ මැලේසියාවේ ඇති වුණා චීන සහ මැලේ ජාතිකයන් අතර ගැටුම්. මේ අර බ්‍රිතාන්‍යයන් අනුගමනය කරපු ඩිවයිඩ් ඇන්ඩ් රූල් දැන් අපේ රටේ වුණත් ඒ තත්ත්වය ඇති වුණේ. ඒ කියන්නේ ජන වාර්ගික ආගමික කොටස් බෙදා වෙන් කර පාලනය කිරීමේ ප්‍රතිපත්ති යටතේ බරපතල ගැටලු ඇති වෙනවා. නමුත් පලස්තීන සම්බන්ධයෙන් ඇත්තටම ඊටත් වඩා එහා ගිය දෙයක් තිබුණේ. මොකද ඔය එක්සත් ජාතීන් සංවිධානය විසින් නිර්ණායකයක් ඉදිරිපත් කරලා තිබුණා ඔය පලස්තීනය කියන භූමිය මේක යුදෙව් ජාතිකයන් තමගේ නිජ බිඳුව ලෙස සලකනවා. ඒ වගේම පලස්තීන මේ අරාබි සම්භවයක් සහිත පලස්තීනවරුන් තමගේ නිජ බිඳුව ලෙස සලකුවා. ඒක දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ හිට්ලර්ගේ යුදෙව් සංහාරයට ලක්වෙච්ච යුදෙව්වන් එයින් බේරිච්ච යුදෙව් ජාතිකයන් සමූහ වශයෙන් මේ තමන්ගේ උපන් භූමියක තමන්ගේ නිජ බිම ලෙස සැලකෙන ඔය පලස්තීන භූමියට ආවා. එහි අවසන් ප්‍රතිඵලය වුණේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ නිර්දේශයක් ලබා දීලා තිබුණා මේ පලස්තීන භූමිය සාධාරණ විදියට වෙන් කළා. එක් කොටසක් යුදෙව්වරුන්ටත් අනෙක් කොටස පලස්තීන අරාබිවරුන්ටත් බෙදෙන ආකාරයෙන් රාජ්‍යයන් දෙකක් ස්ථාපනය කිරීමේ යෝජනාවක් එක්සත් ජාතීන්ගේ සංවිධානය සම්මත කරලා තිබුණා. නමුත් අවසානයේ 1945 අවුරුදින් 48 අවුරුදින් මොකද වුනේ? ඊශ්‍රායලයේ කියන රාජ්‍ය එකවර බිහි වෙනවා 1948 මැයි මාසයේදී. එම බිහිවීම කියන කාරණය තුලදී සිද්ධ වෙන දේ තමයි ඇත්තටම එතෙන්දී මූලික වශයෙන් අපි දැක්ක දෙයක් ඔය බටහිර බලවතු ඇමරිකාව බ්‍රිතාන්‍ය වගේ රටවල් දෙවන ලෝක යුද්ධයෙන් ජයග්‍රහණය කරපු මිත්‍රපක්ෂයේ රටවල් ඔවුන්ට අවශ්‍ය වුණා ඔවුන්ගේ බලාධිකාරිය මැද පෙරදිග කලාපේ පවත්වාගෙන යන්න ඒජන්තවරයෙක්. ඒ නිසා ඔවුන් නිහඬවම ඒ කියන්නේ ඔවුන් දන්නේ නැති ගානට මේ යුදෙව් ජාතිකයන්ගේ සම්බන්ධිත ඊශ්‍රායලයට එම කියන්නේ පලස්තීන භූමිය තුළ රාජ්‍යයක් ස්ථාපනය කරගන්නට ඉඩකඩ සැලසුවා. එතෙන්දී උනේ යුදෙව් රාජ්‍ය පමණක් බිහි වුණා.
Udayu Rajya Bihiwe medi ara kalin eksajatin sangvidhane nirnayaka anuwa nemei bihi une ara palestinwange bhumi pradeshat atpat karaganimin tamai me Udayu Rajya Bihi wenne. Etakota ema kriyavaliya gaththama oya Israel bihiwe medi pamanak oya api me adu dakina gatumkari tattwayanta lak vela inna palestina wasiyan laksha 4kata පහකට අධික සංඛ්‍යාවකට තමන්ගේ උන්හිටයන් අහිමි වුණා. ඒ කියන්නේ යුදෙව්වන් පදිංචි කිරීම සඳහා පලස්තීනුවන්ගේ ඉඩම් අත්පත් කරගත්ත බලෙන් ඔවුන්ව පළවා හැරලා. ඔය ජනමාධ්‍යයේදී ඔබට සාමාන්‍ය අන්තර්ජාතික සම්බන්ධතා ඉගෙන ගන්නකොට සිංහලෙන් අල්ලාගත් ප්‍රදේශ එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් occupied territories කියලා හඳුන්වනවා. ඒ වචනේ හැදිලා තියෙන්නේ ඔය පලස්තීනුවන් එලවලා ඊශ්‍රායලයේ බිහිවීමේදී යුදෙව් ජාතිකයන් විසින් අත්පත් කරගත්ත ප්‍රදේශ. ඉන්පසුව වකවානු තුල මේ ඉතාම බහුල විදිහට ගැටුම් ඇති වුණා අරාබි රටවල් සහ පලස්තීන මේ පලස්තීනයේ අයිතිය වෙනුවෙන් අරාබි රටවල් සහ ඊශ්‍රායලය අතර ගැටුම් හටගත්තා. ඊශ්‍රායලයේ බිහිවිච්ච දායිනර යුද්ධ සිදු වුණා මැද ප්‍රදික් කලාපය තුල. ඒ වගේම ඉන්පසුව 1960 දශකයේ ඉඳලා පලස්තීනුවන් ගේ තුලින් මෙහි වුණා රෙසිස්ටන් මූව්මන්ට් එක PLO කියලා හඳුන්වන පලස්තීන විමුක්ති සංවිධානය යසර් අර්ෆත් කියන නායකයාගේ මූලිකත්වයෙන් ඔවුන්ගේ අපිට අත්තොත් ඒ විරෝධතා වැඩ පිළිවෙල කාලාන්තරයක් තිස්සේ ඉදිරියට ගියා. අවසානයේදී මේකේ යම් කිසි සංහිඳියාවක් දකින්න ලැබුණ 1993 අවුරුද්දේදී 1993 දී මේ ඊශ්‍රායල් සහ පලස්තීන පාර්ශව අතර වඩාත් විධිමත් සාමයක් සඳහා ඇති කරගත්ත එකම සහ ප්‍රධානතම ගිවිසුම මැද පෙරදිග සාම ගිවිසුම අත්සන් තැබුවා 1993 අවුරුද්දේ සැප්තැම්බර් මාසේ 13 වෙනිදා. නමුත් එම වැඩපිළිවෙලට තමයි අද අපිව දකින ආකාරයේ බටහිර යුර කියන ප්‍රදේශයත් ගාසා තීරය කියන ප්‍රදේශයත් නිත්‍ය වශයෙන්ම පලස්තීනුවන්ට වෙන් වෙන්නේ. නමුත් ගැටලුව තිබෙන්නේ මේ තැන් මේ ප්‍රදේශ දෙක තියෙන තැන් දෙකක ඊශ්‍රායලයේ භූමියෙන් වෙන් වෙච්ච තැන් දෙකක තමයි මේ ගාසා තීරය සහ මේ බටහිර යුර කියන කොටස් තියෙන්නේ. එතකොට ඒ නිසා තියෙන ප්‍රධාන ගැටලුව පලස්තීනුවන්ට අර යෝජනා කරපු ආකාරය රාජ්‍යයක් බිහි කරගන්න වෙන්නේ එක එක කියන්නේ තනි රාජ්‍යයක් නෙවෙයි තැන් දෙකක තියෙන බිම් කඩවල් දෙකක. ඊශ්‍රායලයේ කිසිත් සූදානම් නැහැ මේ කොටස් දෙක එකට යාවීමේ වැඩපිළිවෙලක් සඳහා. ඊළඟට තියෙන ප්‍රධානම ගැටලුව තමයි 2000 අවුරුද්ද වෙනකොට මේ සාමගිවිසුමේ සියලුම ක්‍රියාකාරකම් බිඳ වැටෙනවා. ඉන්පසුව නැවතත් අපි දැක්කේ වරින් වර මේ ආකාරයේ ගැටුම්කාරී තත්ත්වයන්. අපි වර්තමානයේ දකින ගැටුම්කාරී තත්ත්වයට හේතුුනේ මොකද්ද? ප්‍රධාන වශයෙන්ම මේ රාමසාන් උපවාස සමය ජෙරුසලම කියන නගරය ඊශ්‍රායල් වැසියන්ටත් ඒ කියන්නේ යුදෙව්වරුන්ටත් ඒ වගේම පලස්තීන වැසියන්ටත් එක හා සමාන ශුද්ධ වූ ස්ථානයි. දැන් යුදෙව්වරුන්ගේ ආගමේ ඉහළතම පූජනීය ස්ථානය වන ජෙරුසලමේ පැරණි අගනුවර ප්‍රදේශයේ පිහිටලා තිබෙන මේ යුදෙව්වරුන්ගේ දේවාලය හඳුන්වන්න පුළුවන්. ඒක බීලින් වෝල් කියලා. එහෙමත් නැත්නම් මේ යාඥා කිරීම සඳහා තිබෙන පැරණි දේවාලයේ බිත්තියක් තියෙනවා. ඒ ස්ථානයේ තමයි යුදෙව්වරු තමන්ගේ ආගමේ ඉහළතම පූජනීය ස්ථානය විදිහට සැලකෙන්නේ. එතකොට පලස්තීන ජාතිකයන් මක්කම ශුද්ධ වූ මක්කම නගරයට පසු තුන්වෙනි ප්‍රධානතම ශුද්ධ වූ ස්ථානය ලෙස සැලකෙන්නේ ඔය ජෙරුසලමේ පිහිටලා තියෙන අල් අක්සා කියන දේවස්ථානය. එතකොට දැන් මේ වර්තමාන ගැටුම ඇති වෙන්නේ අල් අක්සා කියන දේවස්ථානය පදනම් කරගෙන. මොකද මේ රාමසාන් සමයේ මම කලින් කිව්වා රාමසාන් සමයේ පලස්තීනුවන් මේ දේවස්ථානයේ යාඥා සඳහා යනකොට ඊශ්‍රායලය දැඩි සීමා පැනෙව්වා. එතකොට දැන් පලස්තීනුවන්ට මේ එක් අවස්ථාවක මේක දරා ගන්න බැරි තත්ත්වයට ඇවිල්ලා ඔවුන් ඊශ්‍රායල් සමග ගැටුම් ඇති කරගත්තා. එතකොට මුලින්ම පහුගිය සඳා 58 දෙනෙක් තුවාල ලැබුවා. ඊට පෙර ආතුවත් යම් කිසි සංඛ්‍යාවක් තුවාල ලැබුවා මේ ගැටුකාරී තත්ත්වය ආරම්භයේදීම. නමුත් මේ වෙනකොට තත්ත්වය වඩාත් නරකතට හැටලා තිබෙනවා. මොකද දැන් මේ ආකාරයෙන් ගැටුම්කාරී තත්ත්වයක් ආරම්භ වුණාම පලස්තීනුවන්ගේ ඉන්න සටන්කාමී සංවිධාන හමාස් සංවිධානය ඒ වගේම ජිහාඩ් සංවිධානය මේ වගේ පලස්තීනුවන් තුළ ඒ පලස්තීන ජන කොටස අතර බිහිවෙච්ච
saran kami sangwidhana waham kriyatmak wenawa oun israel riddanna karana pradhanam de tamai oun visin nishpadane karana lada ho irane visin visheshayenma dan palastinwanage agamika kotas dekak innawa palastinwanage api gattot hamas sangwidhane kiyana e saran kami sangwidhane yatte palaya wenna pradeshaya oya gaza thire kiyana eka ehi inna hamas sangwidhanata aiti palastinwan bohoma denek Shia Muslim agama dahana Palestina. Ewaknya PLO kini sanggudan. Palestina wibukti sanggudan. Wartaman janadi pada Mahmud Abbas ke naik kat tenyut sanggudan. Emma sanggudan ini itu samband bahu dina Sunni Muslim baru. Ara ini bedibat Palestina tulu tienno. Itu kalau yang me Gaza tiri sah batihiri ura padanam kargani mintamai me getum kari tatu eti wene ton Jerusalem me aiti eki na Jerusalem nagare taman ta aiti bi itu ikila Israel yude wurut Palestina jati kenut depeteng e aiti wasi kam illano. Namut abi gatot Donald Trump palne atate me Israel me Jerusalem me aiti tahawur kargani loko utsahe gatta e mo utsahe tu bisal shakti aklabuna Donald Trump palne magin. Iyanua Israel itu, demi Jerusalem yang aiti himikaragan timbra. Insa on Palestinuan family mengakui sandha vidha karya upravetti udahno. Dengan yakcawan sandha family na putgalayan polis balai udahla sima kiri insa tamai me wartamane apidakin getum ya tiwida tiben. Terus demi getum karya tatkwe wada tihle adi antar jati ke prajawa dadilis Israel ini lima karno me Gatum kari tatwe awasan kirim sandaha waha piwar gan kira ilima karna. Iting deng me ilima Amerika eksa jana pade Europa sangga me Britania wagi ratawal il me ilima te samban de rati bera. Api dano Donald Trump pal sami nam Donald Trump pal ne kisidu atukin me akari ilima karan ne hen amut Biden pal ne ara tira benas kam mul kargene. Metatu udah ada, tidak mentera melawan balan nol. Oh, api ya, tawa turut-turut kata, karena itu kali melawan balan ini. Oh, ya, api ya. Ilang kita kata kerana sudah nih mengingin ada bahwa sen kiamat ya ti India awet tatwe sambandin kata kerana corona wasan katanya beli bandar kata bahkiri meti asal itu mas sudah bimak etrim deng Gangga nam nadi adik yang pavi gana apu malasiru kia bahwa banyak beli bandar deng etrim me malasiru corona wasan katanya tentang corona virus nisa niaga putgalin ge malasiru dekian karena wasaha eh dri niaga putgalin ge malasiru nam corona wasan katanya koi teran nan durat India awet balapalati nadekian karena apa tawat teka saksiak bawa tepat pavi mesitie Siti ha samband wisata bagaimana India ini wartamannya benar kota corona wasangkete nawatum turut-turut menamata. Oh Sanjiwani, api me kata kerana kota wartamannya benar kota tiennya perdana megatlu, tama India itu la ati mahat bau teriakne corona virusnya. Palani kintoro petriya mitatya nirmane vitibima dan ettatama itama kanagaru daga dinen din apita me indiyawa gana katha karanna wenne bohoma khedaniya tattwayan metendi api moolika washeyen avadhana yomu karanna one indiyave corona vyasanayat ekka athi vela thibena samajamaya tattwaya meka itama naraka tanakata yomu vela thibenawa mokada ek පැත්තකින් මේ කොරෝනා වෛරසයට ගොදුරු වෙලා මියයන් සංඛ්‍යාව සීක්‍රෙන් වැඩි. ඒ වගේම ඔවුන්ට අවශ්‍ය පහසුකම් මේ දක්වා ලබා දීමට ඉන්දියා රජය සමත් වෙලා නැද. ඊයේ දිනේත් අපිට වාර්තා වුණා ඔක්සිජන් සැපයුම රෝහල් බොහෝ සංඛ්‍යාවක නිසි පරිදි නැහැ කියලා. ඊළඟට වෛද්‍ය කාර්ය මණ්ඩල 600කට වැඩි සංඛ්‍යාවක් මිය ගිහිල්ලා තිබෙනවා මේ කාලය තුල. ඒ නිසා වෛද්‍ය කාර්ය මණ්ඩල හිගයක් තියෙනවා. ඒකට පිළියම් විදිහට ඉන්දියා රජය බලාපොරොත්තු වෙනවා ඉන්දියා හමුදා විශ්‍රාමගිය වෛද්‍ය බලකායේ විශ්‍රාමගිය නිලධාරීන් වෛද්‍යවරුන් ආපසු සේවයට කැඳවන්න. ඒවා ඒ තත්ත්වයට එක්ක වෛද්‍ය කාර්ය මණ්ඩල අකර්බණ්‍ය වෙමින් පවතින තත්ත්වයට එක්ක මේ වෙනුවෙන් රෝහල් පහසුකම් බිඳ වැටෙමින් පවතිනවා. ඒ නිසා අපි දැක්කා ජනතාව ගස් යට පාරේ පේමන්ට් එක උඩ ඒ වගේම ගෙනාපු වාහන ඇතුලේ ඔය කවුරු හරි සේ ලයින් බෝතලයක් කෙල්ලලා ඔක්සිජන් කොහෙන් හරි ගෙදර මිනිස්සුන්ට හම්බුනොත් ඔක්සිජන් ටැංකියක් ගලලා මූණට දාලා ඒ වාහන තුල පවා වාහන මේ අයගේ රෝහල් ඇඳන් බවට පත් කරලා තියෙන ආකාරය ඉතාම ඛේදජනකයි
දැන් මේ තත්ත්වය වඩා නරකට හැරෙන්නේ මං කලිනුත් කිව්වා මේ කොරෝනාව පදනම් කරගෙන ඉන්දියාවේ බිහි වෙලා තියෙන අතුරු ව්‍යාපාර නිසා මේක ඇත්තටම දැන් අර අපේ වචනයක් තිබෙනවානේ මිනිකා කෝ කියලා කියන්නේ මරණයෙන් පවා ගසා කන පුද්ගලයන් දැන් මේ තත්ත්වේ තමයි ඉන්දියාවේ අපිට දකින්න ලැබෙන්නේ මේ අපි දන්නවා ඉන්දියාව තුල වංචාව දූෂණය කියන එක ඉතාම ඉහළ මට්ටමක තියෙනවා කියන එක ඉන්දියා ඉන්දිය මාධ්‍ය ඒ වගේම ඉන්දිය ස්වාධීන ක්‍රියාකාරී කණ්ඩායම් ඒ වගේම ඉන්දිය රජයට සම්බන්ධ පිළිස්පාව පිළිගන්න දෙයක් තමයි වංචාව හා දූෂණය කියන ඉන්දියාව ඉතාම බරපතල තැනක තියෙනවා කියන කාරණේ දැන් අපි ගත්තොත් රෝගී කොරෝනා වැළඳුණු ස්ථානයේ ඉඳලා මරණය දක්වාම මේ දූෂණය ක්‍රියාත්මක වෙනවා. එකක් තමයි කොරෝනා වැළඳිලා අසාධ්‍ය වෙලා රෝහලකට ගෙනිච්චාම රෝහල් ඇඳක් ලබා ගැනීම. ඒ වගේම ප්‍රතිකාර ලබා ගැනීම. දැන් ඉන්දියාවේ රජයේ රෝහල්වල ඇඳක් ලබා ගන්න අනිවාර්යයෙන්ම බොහෝ ස්ථානවල මේ ජනතාවට මේ පගාව දෙන්න සිද්ධ වෙලා තියෙනවා කියලා මේ ඉන්දිය මාධ්‍ය සඳහන් කරනවා. යම් කිසි ආකාරයක අතයට මුදලක් ගෙවුවොත් අර පාරේ හෝ වාහනයක් තුල හෝ ඉඳගෙන ප්‍රතිකාර ලබා ගන්න සිද්ධ වෙන්නේ කෙසේ හෝ රෝහලට ඇතුළත් කර ගන්න. හැබැයි ඒ ඇතුළත් කරගත්තට පස්සේ ඉතුරු වෛද්‍ය පහසුකම් ලබා දෙන්න. දැන් ඔක්සිජන් ටැංකිය කොහොම හරි ගිහිල්ලා හොයාගෙන එන්න වෙනවා ඒ රෝගියාගේ ඥාතීන්ට. ඔවුන්ට ඔක්සිජන් ටැංකියක් මිලදී ගෙන තැඹිට එතෙන්දිත් කලුකඩ මේ මුදලාලට ගෙවන්න වෙනවා. මොකද ඔක්සිජන් ටැංකිය මම කලිනුත් කිව්වා සාමාන්‍ය මිල රුපියල් ඉන්දිය රුපියල් 6000යි. රුපියල් 6000ට ඔක්සිජන් නැහැ. හැබැයි රුපියල් 50000ක් දෙනවා කිව්වොත් ඔක්සිජන් ටැංකිය කොහෙන් හරි එනවා. ඉතින් ඒක මේ කතාව මම කලිනුත් කිව්වා. ඒ නිසා මිනිස්සු ඊළඟට තමන්ගේ වාහන මේ උගස් තියෙන ඉඩක මේ විකුණගෙන මේ රත්තරම් බඩු තියෙන ඒවා උගස් කරගෙන ඔක්සිජන් ටැංකියක් හොයාගෙන එනවා. දැන් එතෙන්දී ඊළඟට ඔක්සිජන් ලබා දුන්නත් වෛද්‍ය කාර්ය මණ්ඩලයේ සහය බොහෝ දුරට ලැබෙන්නේ නැහැ. එතෙන්දී වෙලා තියෙන ඔවුන් මේ වෙනකොට ඉතාම සීමිත සංඛ්‍යාවක් ඉන්නේ මං පසුගිය දිනක සෙනසුරාදා කතා කරා කොහොමද ඉන්දියාව වෛද්‍ය කියන්නේ උපාධිය සම්පූර්ණ නොකළ වෛද්‍ය ශිෂ්‍යයන් මේ වෙනකොට රෝහල් වලට යොදවලා තිබෙන්නේ ඔවුන්ට කරන්න සිද්ධ වෙලා තියෙන කාර්යභාරය ගත්තම විශේෂඥ වෛද්‍යවරයෙකු කාර්යභාරය කරන්න වෙලා තිනවා වෛද්‍ය ශිෂ්‍යයෙකුට මේ සෞඛ්‍ය කාර්ය මණ්ඩල ඉගේ නිසා එතනත් අනතුරුදායක තත්ත්වයක් තියෙනවා. ඉන්පසුව වෙන්නේ මිය ගියාම තියෙන ප්‍රධානම ගැටලුව තමයි මේ මලසිරුර ප්‍රවාහණය කිරීම සහ ආදාහනය කිරීම. දැන් මලසිරුර ප්‍රවාහණය කිරීමේදී ඒ ප්‍රවාහණය කරන මොකද අපි දන්නවා මේ ආසාද මලසිරුරක් කොවිඩ් නීති රීති අනුව තමයි ප්‍රවාහණය කළ යුතු වෙන්නේ. ඉතින් ඒ ක්‍රියාවලියටත් විවිධාකාරයෙන් විවිධ මට්ටමින් මුදල් ගෙවන්න සිද්ධ වෙනවා මේ ඥාතීන්ට. ඉන්පසු ආදාහරයට තැනක් හොයාගෙන නැහැ. අපි දැක්කා පසු දැන් අර කලින් පෙන්නපු දර්ශනවල මේ තැන් තැන්වල මිනිස්සු අර දර ගොඩවල් ගහලා විවිධ ස්ථානවල ආදාහනය කරනවා. ඒ වෙන් කළා තියෙන ආදාහනය සඳහා වෙන් කළා තියෙන තැන්. නමුත් මේ තැනක ආදාහනය කරන එකත් ලොකු මුදලක් ගෙවලා එකක් ඔය පඬිත්ලාට ගෙවලා ආගමික පූජාව තියලා ඉන්පසුව තමයි ආදාහනය කරන්න වෙන්නේ. ඉතින් ඒ ක්‍රියාවලියටත් ලොකු මුදලක් මේ සාමාන්‍ය කාලයකට වඩා ගෙවන්න වෙනවා. ඉතින් මේ සියල්ල කරගන්න බැරි අහිංසක මිනිසුන්ට ඉතුරු වෙලා තියෙන්නේ ගඟ පමණයි. දැන් බොහෝ දුරට මේ මලසිරුර ගෙනල්ලා ගඟට අතහැරලා දාන තත්ත්වයක් තියෙනවා කියලා වාර්තා වෙනවා. ඊළඟට තවත් කාරණයක් මේ පිළිබඳව පරීක්ෂණ පවත්වපු කණ්ඩායම් සඳහන් කරනවා මේ ඇතැම් මලසිරුර බාගෙට පිච්චිච්ච මලසිරුර. දැන් ඔය ක්‍රිමේෂන්ස් එහෙම නැත්නම් ඔය ආදාහනය කරන තැන්වල ඉන්න පුද්ගලයන් මේ මලසිරුර එන ප්‍රමාණය වැඩි. එතකොට ඔවුන් මේ හැම එකකින්ම සල්ලි ගන්නවා. එතකොට දැන් එකක් සම්පූර්ණයෙන් දැවී යන්න ඉස්සෙල්ලා කරන්නේ ගොඩක් දුරට ඥාතීන් ඉවත් වෙච්ච ගමන් මේ දරත් සමගම මේ ගංගා නම් ගඟට මලසිරුර කොටස් ටික තල්ලු කරලා දාලා ඊළඟ මලසිරුර ආදාහනයට අරගන්න. ඉතින් මේ අපි දකින්නේ මානව සමාජය තුළ ඉතාම ඛේදනීය තත්ත්වයක්. ඒ කියන්නේ ඉතාම බිහිසුණු වසංගතයකට මුහුණ දීලා ඒ වසංගතයත් එක්ක මිනිස්කම් ගරා වැටිලා අර රුපියල් සත කියන එක මේ වසංගතේ මරණය හමුවේ රුපියල් සත කියන එක ඉන්දියාව තුළ
රගන්නට පටන් ගෙන තිබෙනවා. දැන් කෙනෙකුට ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් දැන් විදේශ රට වලින් ආධාර ලැබෙනවා. ඒක ප්‍රමාණවත් නැද්ද නැත්නම් නිසි පරිදි බෙදියාමක් වෙනවද? එතනත් චෝදනාවක් එල්ල වෙනවා. දැන් ඇමරික එක්සත් ජනපදයේ මේ සම්බන්ධයෙන් ඉන්දිය රජයෙන් විමසිල්ලක් කළා තියෙනවා. විමසීමක් කළා තියෙනවා. මොකද මුලින්ම ඔක්සිජන් තොග ඉන්දියාවට එවි වෛද්‍ය රෙම්ඩිසාර් කියන ඖෂධය සහ අනිකුත් වෛද්‍ය ආධාර ඉන්දියාවට එවි ඇමරික එක්සත් ජනපදය සහ බ්‍රිතාන්‍ය. නමුත් සතියකටත් වැඩි කාලයක් මේ වෛද්‍ය ආධාර හොල්ලන්නේ නැතුව ගුවන් තොටුපළේ ගබඩාවල තැන්පත් කළයි දොරවල් ගහලා තිබුණා කියලා වාර්තා වෙනවා. ඊට හේතුව තමයි එකක් බෙදා හැරීමේ යාන්ත්‍රණය නොමැති වීම. ඒ වගේම රාජ්‍ය අංශය තුල තියෙන චක්‍රලේඛ ක්‍රියාත්මක කළා ඒ විදි ඒ රාජ්‍ය පරිපාලන ක්‍රමවේදය අනුව මේවා බෙදා දීමට සිද්ධ වීම. දැන් මෙතෙන්දි වෛද්‍යවර ඊයේ අපි දැක්කා ඉන්දිය වෛද්‍යවරුන්ගේ ප්‍රධාන සංගමය ඒ චෝදනාවක් කරන සෞඛ්‍ය අමාත්‍යාංශයට මේ පරිපාලන මේ වශයෙන් සෞඛ්‍ය අමාත්‍යාංශය ඉන්දියාව ඉතාම මේ දුර්වල තැනක ඉන්නවා කියලා. ඉතින් මේ අනුව බැලුවහම ඉන්දියාවේ සමස්ත පද්ධතියම මේ කොරෝනාව නිසා අකර්මණ්‍ය වීමක් පෙන්නුම් කරනවා. එහි ප්‍රතිඵල තමයි අපි දකින්නේ. දැන් මේ දක්වා ඉන්දියාව සමත් වෙලා නැහැ හමුදාව යොදවලා මේ ඔක්සිජන් බෙදා හැරීම මධ්‍යස්ථාන පාලනය කිරීම සහ වෛද්‍ය ආධාර නිසි පරිදි බෙදා හැරීමේ සිවිල් හෝ හමුදාමය හෝ ක්‍රමවේදයක් ප්‍රකාශයට පත් කරන්න. ඉතින් ඒ නිසා මේ ඇතිවන සියලු මේ අවදානම් තත්වයන්හි ඒ වගේම කනගාටු තත්වයන්හි ප්‍රතිඵලය වෙන්නේ ඊට එහි විඳිතයන් වෙන්නේ සාමාන්‍ය ජනතාව. ඒ අතර වාරේ තමයි ලෝක සෞඛ්‍ය සංවිධානය නිවේදනයක් නිකුත් කරන්නේ. මේක අපිටත් වැදගත් වෙනවා මේ ගැන කතාබහ කරනවා නම්. මොකද ලෝක සෞඛ්‍ය සංවිධානය ඊයේ විශේෂ ප්‍රකාශයක් කරා මේ ඉන්දීය වෛරස් මගයත් තියෙන BBC වාර්තාවේ දැක්වෙනවා. මේ සඳහන් කරන්නේ ලෝක සෞඛ්‍ය සංවිධානයේ ප්‍රධාන විද්‍යාඥ මාරියා වැන් කර්කෝව්. මාරියා වැන් කර්කෝ සඳහන් කරන මෙන්න මේ වගේ දෙයක් ඉන්දියාවේ දැනට ව්‍යාප්ත වෙලා තිබෙන කොරෝනා වෛරස් ප්‍රභේදය ඩබල් මියුටන් කියලා හඳුන්වන B.1.617 කියන ප්‍රභේදය මේ වෛරස් ප්‍රභේදය ගැන විශේෂ අවධානයක් යොමු කළ යුතුයි කියන කාරණේ සඳහන් කර තිබෙනවා. දැන් අපිට ලංකාවටත් මේ එක රෝගියෙක් කියන්නේ බාහිරින් ආපු පිටරටකින් ආපු එක පුද්ගලයෙක් හමු වුණා මේ වෛරස් ප්‍රභේදය සහිත. ඉතින් මෙහි භයානක බව තිබෙන්නේ මෙහි ව්‍යාප්ත වේගය ඉතාම වැඩි, ඒ වගේම ශ්වසන ආබාධ ඇති කරන තත්ත්වය ඉතාම වැඩි, ඒ වගේම මාරියා වැන් කර්කෝ සඳහන් කරනවා මේ වෛරසය පිළිබඳව තවමත් පරීක්ෂණ කරගෙන යනවා. නමුත් මෙහි හැසිරීමේ ස්වභාවය පිළිබඳ මූලික අධ්‍යයනවලදී යම් සැකයක් මතුවලා තිබෙනවා. දැනට හඳුන්වලා දීලා තියෙන වැක්සිනවලට එහෙම නැත්නම් ඉන්නත්වලට මේ ඉන්දියාවේ පවතින වෛරසය වෛරස් ප්‍රභේදයේ කියන්නේ B.1.617 කියන වෛරස් ප්‍රභේදය ඒ අපි භාවිත කරන එන්නත් වලට පාලනය කර නොහැකි කියන තත්ත්වය ගැන යම් කිසි කියන්නේ పూర్ව ඇඟවීමක් වගේ දෙයක් ලැබිලා තිනවා. නමුත් මේ ප්‍රධාන විද්‍යාඥ මාරියා එය සම්පූර්ණයෙන්ම තහවුරු කරන්න ඒ කියන්නේ මේ වගේ දෙයක් දක්නට ලැබෙනවා. නමුත් ලෝක සංවිධානයේ දිගින් දිගටම මේ ගැන පරීක්ෂණ පවත්වනවා කියලා. දැන් මීට පෙරාතුව අපි දක්නට ලැබුණේ විශේෂ කියන්නේ වෛරස් විශේෂ විවිධ රටවල ඇති වුණත් ඇතැම් එන්නත් වලට ඒවා පාලනය කිරීමේ හැකියාව තියෙන උදාහරණයක් විදිහට අපි ඊළඟ යුරෝපය ගැන කතා කරන කාල වේලාවත් එක්ක කෙටියෙන් හෝ යුරෝපයේ පවතින වෛරස් විශේෂයෙන්ම බ්‍රිතාන්‍ය වෛරස් ප්‍රභේදයෙන් ලංකාවට ව්‍යාප්ත වෙනවා කියන්නේ බ්‍රිතාන්‍ය දක්නට ලැබෙන වෛරස් ප්‍රභේදයෙන්. ඒක බ්‍රිතාන්‍ය වෛරස් ප්‍රභේදය පාලනය කරන්නට ඇස්ට්‍රාසෙනිකා එන්නතට හැකියාව තිබෙනවා කියලා තහවුරු වෙලා තියෙනවා. ඒ නිසා තමයි බ්‍රිතාන්‍ය අද වෙන විට මේ ඉතාම හොඳින් රෝගය පාලනය කරපු රටක් බවට පත් උනේ. මම හිතන්නේ මේක හොඳ අවස්ථාවක් අපිට ඊළඟ එකට යන්න. ඉතාම කෙටියෙන් අපි මේ යුරෝපයේ මේකෙන් මිදීම ගැන වචනයක් දෙකක් කියලා හෝ අපි ඉවර කරමු. එමේ සංජීවනි. ඔව් ඇත්ත වශයෙන්ම මොකද මේ ඒ රටවලත් කොරෝනා වසංගත තත්ත්වයේ පැතිරීම කොයි ආකාරයෙන්ද කියන කාරණා ඔබ දැන ගැනීම ඉතාමත්ම වැදගත් වෙන නිසා. ඔව් ඉතාම කෙටියෙන් කිව්වොත් යුරෝපයේ මේ වෙනකොට ප්‍රකාශයට පත් කරලා තියෙනවා කලාපයක් විදිහට ඔවුන් කොරෝනාවෙන් මිදිලා තියෙනවා කියලා. බොහෝ දුරට කොරෝනාව පාලනය කරලා තිබෙනවා කියලා බ්‍රිතාන්‍ය ඊයේ දිනේ ඔවුන්ගේ සංචරණ සීමා ඒ වගේම ලොක්ඩවුන් තත්ත්වයන් ලිහිල් කරා
ඒ වගේම බ්‍රිතාන්‍ය විතරක් නෙමෙයි ස්පාඤ්ඤය අපි දැක්ක ස්පාඤ්ඤයේ ලොකු සාදයක් තියෙනවා ඉරිදා මේ ඇතැම් අය මුහුණු ආවරණ පවා ඉවත් කළා නමුත් ඒක වෛද්‍යවරු උන්ට අනතුරු ඇඟවීමක් කරා තාමත් රට තුල කොරෝනා ආසාදයන් තනින් තනින් ඉන්න හින්දා එවැනි දේවල් වලට යන්න එපා කියලා ඔවුන් සාද පැවැත්තුවා මේ ලොක්ඩවුන් තත්ත්වය ප්‍රාන්ත 17කින් 13කම ලොක්ඩවුන් තත්ත්වය ඉවත් කරා ස්පාඤ්ඤයේ ඊට අමතරව ජර්මනිය මේ වෙනකොට සංචරණ සීමා තහනම් ලිහිල් කරලා තිබෙනවා ජර්මනියේ සලකිලුත රෝගීන් අඩු වීම එක අයර්ලන්තයේ මේ වෙනකොට ඒ සංචාරක සීමා ලිහිල් කරලා තිබෙන මේ අනුව අපි දකිනවා යුරෝප ආජාතිකයන් ඔවුන් නිදැල්ලේ නැවත වතාවක් මේ හැසිරෙන්න පටන් ගන්න තියෙනවා ඒ ඔවුන් යම් පාලනයක් ඇතුව මේ රෝගයට මුහුණ දීපු නිසා ඒ සාර්ථකත්වය එක් පැත්තකින් වැක්සින එන්නත් කරන ක්‍රියාවලිය වේගවත් වීම සහ ඒ වගේම ජනතාව මේ කොරෝනා ඉබන්දත සෞඛ්‍ය නීති රීති වලට අනුගතව ක්‍රියා කිරීම කියන විනයක් ඇතුව ක්‍රියා කිරීම කියන කාරණේ මේ දෙකම තුලින් තමයි යුරෝපයේ සාර්ථකත්වයක් අත් කරගෙන තියෙන්නේ ඔව් ඉතින් කතා බහ කරන්න බොහෝ තුරුතුරු ප්‍රමාණයක් තිබෙනවා නමුත් හේතු තුරුතුරුත් එකම අපිට අද වැඩසටහනින් සමු ගන්න සිදු වෙනවා ඊට උදැසන පුරුදු වෙලාවට භවුණ බලාපොරොත්තු වෙන මේ වසංගත සමය තුල එයින් මිදීමට ඔබ විශේෂයෙන් සෞඛ්‍ය නීති රීති වලට අනුගතව ජීවත් වීම ඉතාමත්ම වටිනවා කියන කාරණාවත් අපි අවසන් වශයෙන් මතක් කරන්න ඕනේ ඉතින් අද මේ තුරුතුරු විශ්ලේෂණය කරන්න සුදස මැදිරියේදී අපිත් එක්ක එකතු වුණේ ප්‍රවීණ විදේශ විද්‍යා විචාරක මාධ්‍යවේදී ප්‍රසද් දඩංගුටගේ අයබෝන් අයබෝන් එහෙනම් හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරමින් අපි සමු ගන්නවා අයබෝන් අයබෝන්